කොහොමද? අවුලක් නෑ. සැපෙන්ද? නෑ. කාලද? ඔව්. බීලද? නෑ. නෑ වෙන්න? නෑ. දැන් මොකෝ කරන්නේ? මොනව කරන්නද? වැඩක් තියෙන කරමුද? මොකද්ද? චැට් ෂෝ එකක් දානවද? දාමු. ඒක ඒක ඕනේ නෑනේ. දාමු. අපිත් එක්ක අද ඉන්නවා. අපේ මොකද්ද මෙතන වෙන්නේ? මොකද්ද? රෙකෝඩ් වෙනවා තමයි. දැන් මේක ලයිව් නෑ බ්‍රෝඩ්කාස්ට් නේද? ඔන්න එයා, ඔන්න එයා, ඔන්න එයා, ඔන්න එයා. මොකක් හරි කියන්නකෝ. මොකද්ද කියන්න ඕන? මෙයා දැන් මොකද්ද මේ සින්දුවක් කියන්න යනවා? මොකද්ද සින්දුව? මොකද්ද සින්දුව කියන්නකෝ බබා? ඔයා කියන්න ඕනේ. ආ මමද කියන්න? ඔව්. එහෙනම් කියන්න. කියන්න. ප්‍රේමයේ නගරයයි සිත මගේ, මාවතක් හෝ නොවූ රාගය. ඕක නේද කියන්නේ යන්නේ? ඇයි ඒක නැවැත්තුවේ? ඔහොම කියන්නේ. ඔහොම කියාගෙන යන්න. මට හිනා ගියා. හිනා වෙන්න එපා, මේක හිනා වෙන්න තැනක් නෙවෙයි, මේක චැට් ෂෝ එක. චැට් ෂෝ. නේ ඌ අරන් හරියන්නේ නෑ ඌ. අපි ඇයි බා දැන් මේක විචාරයන්නේ. එතකොට ඌ ආතල් අර හරියන්නේ නෑ නේ. ඌ ආතල් අර හරියන්නේ නෑ. ආ ඒක අවුලක් නෑ. මේක ස්වභාවිත ගේදක ප්‍රෝග්‍රෑම් එක අපේනේ. ප්‍රේමයේ නගරයයිලු. එතකොට බං රාගේ මාවතක් නොවෙන්නේ කොහොමද? ස්නේහයේ නගරය. ඒක අපි දන්නේ නෑ. මේක හැබැයි රෙකෝඩ් වෙනවා. ඔන්න එයා. ඔන්න එයා. ඔන්න එයා. මේඩේ මේඩේ ඔන්න එයා. ඔන්න එයා ඔයා කියන්න එපා. ඒක වෙන වචනයක් වගේ හැබැයි. ඔන්න එයා. ඔන් එයා. ඔන්න එයා කියන්නේ අහසේ ඉන්නවා කියලාද? නෑ නෑ. ඔන් එයා දිවයින පුරා වැඩේ පටන් ගන්න නැද්ද? මේක දැන් විනාඩි දෙකක් තිස්සේ ලයිව් බ්‍රෝඩ්කාස්ට් වෙනවා. ඕක පටන් ගන්නකො. වැඩේ කරන්නේ නැද්ද? එහෙනම් නවත්තනවා. කවන්නේ නැද්ද? කමන්නේ. නවත්තනවා. කමන්නේ. ඔන්න නැවැත්තුවා.